ඊළඟ මේ සධාතුක කරුණ වහන්සේ වැඩ කර වැඩම කරවීම දැන් සිදු කරන මොහොතේ පොඩි රාජුගේ මস্তකයේ තමයි මේ කටයුත්ත සිදු කරන්නේ. මීළඟට දුරුතු මහා පෙරහැරේ කූට ප්‍රාප්ති අර මං කිව්වා වගේ රාජාධි රාජවරුන් පැමිණෙන වග කසකරුවන්, වන්දම්කරුවන්, එවැගේම හේවිසිකරුවන් සඳහන් කරද්දී රජවරුන්ගේ පැමිණීම රාජාධි රාජසේක රජවරුන්ගේ රාජාභිෂේකයේ සම්ප්‍රාප්තිය තමයි සිදුවන්නේ. ඒ තමයි අද මේ දළදා පෙරහැරේ සමාවන්න මේ සෝනුත්ත දුරුතු මහා පෙරහැරේ විහාර භාර හා සතර මහා දේවාල භාර මහා නිලමේ ධුරන්ධර ශ්‍රී ශාක්‍ය සිංහාභිමාන දේශමාන්‍ය විශ්වකීර්ති ශ්‍රී ජනරංජන දේශබන්දු දේශමාන්‍ය ලංකාපුත්ව ශාක්‍ය වංශ සිංහ සරසවි ජාතික සංවිධායක ධුරන්ධර රොෂාන් පස්සර මුදලිගේ පියව බස්නායක නිලමේතුමන් තමයි මේ ගමන් කරන්නේ. ඉන් අනතුරුව ඔබ දකිනවා ඇති.